शरमिया देवशिवरागे पोतेन उपुटागत कोटसकी एहेत माउन तानकले मागे हांडट कीकरु वन्न एविट मम नुबलागे देवियन वहांसे वन्नेमी नुबलाद मागे सेनग वन्न हुय नुबलाद सुबसिद्ध वन पिनिस मा नुबलाद अनकरन मार्गे अनुव हसिरेन्न कियाय एहेत ओहु सवन देन्नेवत कीकरु वन्नेवत नतिव हितु मतेद मुरंडु सित्वल दुष्ट अदहस अनुवद हसिरेमिन इदिरियट याम वेनुवट पसुबस गियह नुबलागे पियवरुन मिसर देशेन पिटत्व पेमिनिदा सिट अद दक्वा नुकडवा मम मागे सेवकैन वू दिवसिवरुन ओउन वेते वीमी एहेत ओउन सवन दुन्नेवत कन् यमु कलेवत नत ए वेनुवट ओ मुरंडु वी ओउन्गे पियवरुन्टवत वडन अपुरुकम कलोय शरमिया नुब मे सियलु वचन ओउन्ट कथा कर कियन नमुत ओहु नुबट सवन नोदेन्नोय नुब ओउन्ट अंडगसन नमुत ओहु नुबट उत्तर नोदेन्नोय एबविन ओहु तमन्गे देविस्वामीन वहन्सेगे हांडट कन् नोदुन दनिमिति कम नोपिलिगत जातियकी सत्य ओउन् तुल नत ए सियल्लम ओउन्गे मुखयेन अतुरुदहन् वी अतै कियन्न देव वचने मेसेय उबगे पिलितुर उबे सिद्ध अडिकर नोगेन समिदुन्गे हनट सवन देन्न एन्न समिदुन् हट प्रीति प्रमोदेन गायना करमु अपमिदु पर्वतयानन हट साधु हंड नगा तुति गी गायमु तुति गी गाया एतुमान अभिमोट गमन करमु एतुमान हट शयमंगल गी गायमु उबेसित तडिकर नोगेन समिदुन हंगे हंडट सवन देन्न एन्न हिसनामा एतुमान हट नमस्कार करमु अपमेवो समिदुन अभिमोदानिन वटेमु एतुमानो अपे देविदानोय अपि एतुमान्गे सेनगय एतुमानन पोषणे करन बटनु वोय उबे सिद्ध अधिकर नोगेन समिदुन्गे हंडट सवन देन्न एतुमानन पवसन देट सवन दुन्नोत यहापत फालुकरे मस्सा नम स्थाने सिट मेन्म मिरीबा नम स्थाने दी मेन्द उबे सिद्ध अधिकर नोगन्न एहिदी उबे आदि पियवरु मा परीक्षा कलोय मागे क्रिया देख देखत मठ अभियोग कलोय उबे सित दडिकर नुगेन समिदुन्गे हंडट सवन देन्न सुपुवत जयनद सदाकालिक महिमे रजानन्वन क्रिस्तुनी उबट प्रशंसा वे ईश्रायलेहि मे रस्ताव पिरुल मिन पसु कियनु नोलबेयाई महोत्तम देविस्वामीन वहन्से वन मम मागे नामेन दिउरा कियमी सदाकालिक महिमये रजानन्वन क्रिस्तुनी उबट प्रशंसा वे स्वामीन वहन्से उब समग वन सेक्वा सुशेष किसुदुलु कस्तुमन विसिन लिया तिबेन देव वाक्य मेसेय वरक उन्वांसे गोलु दुष्टात्मे कुदुर करमिन सिटिसेक दुष्टात्मे दुर्वेत्म गोलु मिनिसा कथा कलेय समूहयो पुदुमूह एतोंगे समारे कथा कोट महु दुष्टात्मे दुर्करान्ने दुष्टात्म पति वो बेलसेबुलगे अनुहासी न्याय कीय अन समहारु उन्नासे वचने किंग अल्लाह का बिंदस स्वर्गेन हास कमक उन्नासे के निलू है उन्नासे उंगे सितुविली दाना मेसे वादाल सेक ईटम विरोधी व बेहदु यम राज्य कैद्द ये पालुआ ने ईटम विरोधी व बेहदु यम गेदरा कैद्द ये पिरिही अन्ने सातन नोट विरोधी व बेहदु सिटी नम उंगे राज्य पावती ने कैसेद मा दुष्टात में दुर्करने बेलसिबुल के अनुवासी नय बकिया नाउय एत मा बेलसिबुल के अनुवासी दुष्टात में दुर्करम नम उपगे अनुगामिको कारु के अनुवासी नौ दुर्करद मेलेस उपगे मा अनुगामिको मे उबे तार्के बिददमति
එහෙත් මම දෙවියන් වහන්සේගේ අනුවසින් දුෂ්ටාත්මයන් දුරු කරන්නම් සැබවින්ම දෙවියන් වහන්සේගේ රාජ්‍ය ඔබ කෙරෙහි උදා වී ඇත අවියාවිදගත් බලවන්තයෙකු සිය නිවස රක්නා කල වූ සතු දේපල සුරක්ෂිතව ඇත ඒත ඌට වඩා බලවන්තයෙක් කවුත් ඔහු මැඩපවත්වන්නේ නම් ඔහු විශ්වාසය තබූ ආයුධ පැහැරගෙන කොල්ලකාගත් දේ බෙදා ගන්නේය මාගේ පක්ෂයට නොවන්නා මට විපක්ෂය මා සමග රැස් කිරීම උදව් නොකරන්නා විසිරුවා දමන්නේය සමිදානන් වහන්සේගේ ගැලවීම දායක සුභාරංචිය මෙසේය ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි අපි දිය පූජා න්‍යාගයන් වලට සහභාගී වෙනවා දේ වචනයට සවන් දෙනවා ඇත්තෙම ඔබ තුලේ ඔබගේ ජීවිතය තුළ වෙනසක් ඇති වෙනවා දැන් අභාග්‍යකට වගේ අපි කියමු සතිය පූජාන් වලට පෙමුණත් ඉරිද පූජාට පැමිණෙනවානේ දැන් ඉරිද පූජාවට පැමිණිලා දේ වචනයට ඇහුම්කන් දීලා දේශනයට ඇහුම්කන් දීලා කී දෙනෙක් ජීවිතය වෙනස් කර ගන්නවා ඇත්තෙම එහෙම වුණා නම් මේ ලෝකේ මොනතරම් ලස්සන වෙනවද නේ ගොඩාක් කාලවට අපි දිය පූජා යාගයට පැමිණුනහම දේ වචනයට හුම්කම් දෙනවා ගොඩාක් අඩුයි ආ ඒකයි මේ ළමයින්ගෙන් උනත් මං අහපුවා මේ ළමයි පාසල් යන ළමයි දන්නේ නැහැ සුවිශේෂී මොකද්ද කියලා විනාඩි 5-10කින් අහපුවම දන්නේ නැහැ සුවිශේෂී මොකද්ද කියලා ඒ නිසා දේ වචනයට තියෙන ගෞරවය ආදරය මේ දවස් හතලේ වැඩි දියුණු කරගෙන ඒක මරණකම්ම ඒ ඒ තුල ජීවත් වෙන්න. අද ජර්මා දේශරගේ පොතේ පුටා ගන්නාලද කොට සඳහන් කරන නුඹලාද මාගේ සෙනග වන්නහුය. නුඹලාට සුබසිද්ධ වන පිණිස මා නුඹලාට අනකරන මාර්ගය අනුව හැසිරෙන්න කියයි. එහෙත් ඔහු සවන් දෙන්නේවත් කීකරු වන්නේවත් නැතුව හිතුමතේම මුරණ්ඩු සිත්වල දුෂ්ට අදහස් අනුවද හැසිරෙමින් ඉදිරියට යාම වෙනුවට පසුබස ගියහ. නුඹලාගේ පියවරුන් මිසර දේශයෙන් පිටත්ව පැමිණ දාසිට අද දක්වා නොකොඩා මම මාගේ සේවකයන් වූ දිවසින් ඔවුන් වෙත එවීමි. එහෙත් ඔවුන් සවන් දුන්නේවත් කන් යොමු කළේවත් නැත. ඒ වෙනුවට ඔවුන් මුරණ්ඩු වන බව සදහන් කරන නිසා අද දවසේදී අපිට මතක් කරන ඒ දේ වචනයම අපි දෙවියන් වහන්සේගේ වචනයට සවන් නොදී හිටියොතින් නැත්නම් ඒ ජීවිතයට සම්බන්ධ කර නොගත්තොතින් අපගේ විශ්වාසය නැතුව ගිහිල්ලා අපි ඔහේ ජීවත් වෙන මනුෂ්‍ය කට්ටියක් බවට පත් වෙනවා. ඒ නිසා ඔබ ගිහිල්ලා සිටින්නේ දේ වචනයට හොඳට ඇහුම්කන් දෙන්න. ඒ තුලින් පැමිණෙන පණිවිඩය දැන් ඔකලන්ට බයිබල් ඩයරි එකක් තියෙනවා ගෙදර. පුළුවන් නම් පූජාවට එන විට ඔක කියවලා එනවන් එන්න පුළුවන් නම් මොනතරම් භාග්‍යයක්. එතකොට තවත් වැඩිපුර අවධානය යොමු කරන්න පුළුවන් දේ වචනයට. සුදුසු විශේෂයට එන විට ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි මේ සුදුසු විශේෂය සඳහන් කරන ගොළු මිනිසාව ගොළු දුෂ්ටාත්මයෙකු සුව කිරීම පිළිබඳවයි සඳහන් කරන්නේ. මෙහෙම සුව කරපුවාම මිනිස්සු කියන්න පටන් ගත්ත මේ යක්ෂයාගේ බලයෙන් තමයි සුව කරන්න කියලා. මේ පාඩේ කියවන විට මට මතක් වෙන 1998 සිදුවන සිදුවීමක්. ඒක හැමදාම මම කියන දෙයක්. ඒ තමයි 1997 වර්ෂයේදී මට විරුද්ධ ලක්බිම ඉරිදප්පුවත් පතේ ලොකු සම්පූර්ණ පිටුවක් මගේ ෆොටෝ එකකුත් දාලා දාලා තිබුණා. මේ මම යක්ෂයන් දුරු කරන්නේ යක්ෂයාගේ බලෙන් කියලා හක් කළා. ඊට පස්සේ මාව තහනම් කළා. අවුරුදු දෙකක් දේශනා කරන්න පිට ගිහිලා දේශනා කරන්න එපයි කියලා තහනම් කළා. ඊට පස්සේ අවුරුදු දෙකට පස්සේ ආපහු අවසර දුන්නා. කෙසේ වෙතත් ජේස්වාමීන් වහන්සේට කියපු දෙයම අපටත් සිදු වුණා ඒක හේතුලේ. ප්‍රේමන් සහෝදර සහෝදරයන් ජේස්වාමීන් වහන්සේට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ කොහෙවත් යක්ෂයාගේ බලෙන් යක්ෂයන් දුරු කරන්න. උන්වහන්සේ හැමදෑම කළේ දෙවියන් වහන්සේගේ බලයෙන්. ඒ නිසා අපි කරන හැමදෑම කරන්නේ දෙවියන් වහන්සේගේ බලයෙන්. දැන් මම දේශනා කරන්නේ මගේ බලය කියන්නේ මට බෑ දේශනා කරන්න. මට බෑ කවස්සුව කරන්නට. මට බෑ යක්ෂයෙන් එළවන්නට. නමුත් දෙවියන් වහන්සේට සියල්ල කරන්න පුළුවනි. නමුත් එදා ජනතාව ජේසු කරපු දේ තේරුම් ගත්තේ නැහැ. ඒ නිසාම උන්වහන්සේට විරුද්ධව නැගී සිටියා. සේනම් ප්‍රේමන්ත සහෝදර සහෝදරියනි, ඉතා පැහැදිලිම දේ තමයි දෙවියන් වහන්සේට සියල්ල කරන්න පුළුවන්. මේ ගොළු දුෂ්ටාත්මය දුරු කරේ උන්වහන්සේ දෙවියන් වහන්සේගේ බලයෙන්. ජේසු කියන්නේ දෙවියන් වහන්සේ. ඒ නිසා උන්වහන්සේට සියල්ල කළ හැකි බව මතක තබාගෙන අපි කටයුතු කෙරුවොතින් අපිට වර්ධින්නේ නැහැ. ඒ නිසා හොඳට දේ වචනයට ඇහුම්කන් දෙන්න. දේ වචනේ මොනවද මට අද කියන්නේ දෙවියන් වහන්සේ? දවසකට පණිවිඩයක් ගන්න පුළුවන් ඔබට පූජාවට එන්න බැරි නම් බැරි වෙලාව ඔබට පූජාවට එන්න බැරි වුණොත්
බයිබල් ඩයරියක කියවන්න කියවලා බලන්න මොනවද දෙවියන් වහන්සේ මට දෙන පණිවිඩය අපි පුරුදු නැහැ අපිට පුරුදු නැහැ දේව වචනයට අහුම්කම් දෙන්න දේව වචනේ කියවන්නට අපි බයිබල් තියනවා ගෙවල්වල නමුත් අපි බයිබලේ කියවනවද කියන එක ප්‍රශ්නයක් ඒ නිසා බයිබලේ අරගෙන අවධානයෙන් නැතුව පරිශීලනය කරන්න අනේ එතකොට ඔබගේ ජීවිතය අනිවාර්යයෙන්ම වෙනස් වෙනවාට කිසිම අනුමානයක් නැහැ ඒ වෙනුවෙන් අපි යාඥා කරමු